Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් පහසුවෙන් ගොඩක් රසට ඔයාලට ඕනම වෙලාවකට කන්න පුළුවන් විදිහට අල සහ චිකන් පාවිච්චි කරලා රසවත් ස්නැක් එකක් හදාගන්න විදිහ. ඉතින් අපි අද හදාගන්න අල සහ චිකන් ස්නැක් එක ඔයගොල්ලන්ට ස්නැක් එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ෆ්‍රයිඩ් රයිස් එකක් එළවලු බතක් වගේ හදපු වෙලාවකට සයිඩ් ඩිෂ් එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම පොඩි බබාලගේ ලන්ච් බොක්ස් වලට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ ස්නැක් එක ගොඩක් අඩු කාලයකින් අඩු වේදමකින් ගොඩක් රසට හදාගන්න පුළුවන්. ඒ නිසා අපි බලමු මේ රසවත් ස්නැක් එක කොහොමද හදන්නේ කියලා. මුලින්ම මම මෙතන අල ග්‍රෑම් 600ක් අරගෙන තියෙනවා ලොකු ගෙඩි 3ක් වගේ. මුලින්ම අල ටික මේ විදිහට පුංචි කැලි වලට කපා ගන්නවා මම. කපාගත් අල ටික මම මේ වගේ තඹ ගන්න පුළුවන් ලොකු භාජනයකට දා ගන්නවා. ඊළඟට අල ටිකට ලුණු තේ හැඳි භාගයක් වගේ එකතු කරලා ඒකට වතුරත් එකතු කරලා හොඳින් තඹ ගන්නවා. අල ටික තඹ ගන්න වෙලාවෙම ලුණු එකතු කරපුවාම අල වලට හොඳින් ලුණු උරා ගන්නවා. අල ටික තඹ ගද්දී ගොඩාක් මෙරි වෙන මට්ටමට තඹ ගන්න එපා. මේ වගේ පොඩි වෙන මට්ටමට විතරක් තඹ ගන්න. අල ඕනවට වඩා වැඩියෙන් තැම්බුනොත් අපේ මිශ්‍රණයේ දේ ගතියක් ඇති වෙනවා. ඒ වගේම අපේ ස්නැක් එක ලස්සනට හදා ගන්නත් බැරි වෙනවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා චිකන් බ්‍රෙස්ට් එකෙන් ග්‍රෑම් 300ක්. ඒකත් මේ වගේ පුංචි කැලි වලට කපා ගන්නවා. චිකන් ටිකත් වෙනම භාජනයක දාගෙන ඊළඟට මම එකට ලුණු කුඩු තේ හැඳි කාලක් ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. ඒ වගේම දෙහිවුෂ තේ හැඳි කාලක් වගේ එකතු කරලා වතුර එකතු කරලා හොඳින් තඹ ගන්නවා. ඉතින් වෙනදා වගේම වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් සම්පූර්ණ රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. මේ තියෙන මේ විදිහට තඹගත අල සහ චිකන් ටික චිකන් ග්‍රෑම් 300ක් තියෙනවා. චිකන් වගේ දෙගුණයක් අල තියෙනවා අල ග්‍රෑම් 600ක්. ඉතින් ඔයාලට ඕන නම් අල තවත් වැඩිපුර ගන්නත් පුළුවන්. ඊළඟට මම මුලින්ම කරන්නේ චිකන් ටික මේ වගේ හොඳින් පොඩි කරගන්නවා. ඉතින් ඔයාලට මේක අතින් පොඩි කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බ්ලෙන්ඩ් එකක් තියෙනවා නම් ඒකට දාලා පොඩි කරගන්නත් පුළුවන්. චිකන් ටික මෙන්න මේ වගේ පුංචි කෑලි වලට පොඩි කරගන්න. ඊළඟට අල ටිකත් පොඩියට මෑෂ් එකකින් මේ විදිහට හොඳින් මෑෂ් කරගන්නවා. ඉතින් අල ටිකත් ඔයාලට ඕන නම් අතින් පොඩි කරගන්නත් පුළුවන්. ඊළඟට මම මේ වගේ පෑන් එකක් ලිපෙන් තියලා ඒකට පොල් තෙල් මේසෙන් දෙකක් වගේ එකතු කරනවා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ හීනියට ලියාගත්ත සුදු ලුණු බික් 4ක් වගේ මම තෙලට දාගන්නවා. ඊළඟට සුදු ලුණු ටික හොඳින් බැදෙන්න ඉඩ හරිනවා තෙලේ. සුදු ලුණු යාන්තම් නනන් පාටට හැරෙද්දී මම ඒකට හීනියට කපාගත්ත කරපිංචා ටිකක් එකතු කරනවා. කරපිංචා ඉත්තක් අරගෙන ඒක හීනියට මේ වගේ ලියාගෙන තියෙන්නේ. දැන් කරපිංචා ටිකත් මේ විදිහට සුදු ලුණු එකට හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් මම මෙතන අරගෙන තියෙනවා හීනෙට ලියාගත්ත මධ්‍යම ප්‍රමාණයේ ලුණු ගෙඩි එකක්. ඒ වගේම අමුමිරිස් කරල් 3ක්. මම දැන් ඒකත් තෙලට දාගන්නවා. දැන් මේ ඔක්කොම හොඳින් ටෙම්පරාදු වෙන්න ටික වෙලාවක් ඉඩ හරින්න ඕනේ. ඉතින් ඔයා අද නම් මුල්වලට මගේ වීඩියෝ එකක් බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව ඔයාට බලන්න පුළුවන්. ලුණු ටෙම්පරාදු හොඳින් ටෙම්පරාදු වුණාට පස්සේ මම ඒකට පොඩි කරගත්ත චිකන් ටික එකතු කරා. එකතු කරලා ලුණු එක්ක මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට මම චිකන් එකට ගම්මිරිස් කුඩු තේ හැඳි දෙකක් එකතු කරනවා. ඒ වගේම කෑලි මිරිස් කුඩු තේ හැඳි එකක් එකතු කරනවා. කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරනවා. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් වඩ සැර වැඩියෙන් ඕන නම් තවත් එකතු කරගන්න ගම්මිරිස් කුඩු. සැර වැඩි කියලා හිතනවා නම් ගම්මිරිස් කුඩු අඩු කරගන්න එකතු කරන්න. ඒ වගේම මම මේකේ මදිපාඩුව බලලා තවත් ලුණු ටිකක් එකතු කරගන්නවා. ඉතින් ලුණු වගේ රසය අනුව අඩු වැඩි කරගන්න. ඊළඟට මම මෙතන අරගෙන තිනවා හිඳින් ලියාගත්ත කොත්තමල්ලි කොළ ටිකක්. ඉතින් කොත්තමල්ලි තියෙනවා නම් විතරක් එකතු කරන්න. කොත්තමල්ලි කොළ ටිකක් චිකන් එකට එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. අවසානයේ මම පොඩි කරගත්ත අල ටික එකතු කරනවා. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. අල ටික චිකන් එක්ක මේ විදිහට හොඳින් මිශ්‍ර කරගෙන ඊළඟට තවත් විනාඩි කිහිපයක් ලිපේ තියාගෙන ඉඳලා මම මේ මිශ්‍රණය ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟට මම මේ මිශ්‍රණය වෙනත් භාජනයකට මාරු කරගන්නවා මේ විදිහට. ඊළඟට මේ අල චිකන් මිශ්‍රණය හොඳින් නිවෙනකන් පැත්තකින් තියන්න ඕනේ. ඒ අතර මම මෙතන මොසරෙලා චීස් ටිකක් අරගෙන තියෙනවා. ඒවා මේ වගේ පුංචි කෑලි වලට කපා ගන්නවා. ඉතින් ඔයාලට මොසරෙලා චීස් තියෙනවා නම් පාවිච්චි කරන්න. නැත්නම් පාවිච්චි නොකර ඉන්න. නැති වුණත් රසයේ වෙනසක් වෙන්නේ නැහැ. මේ වගේ සයිස් එකේ කෑලි වලට කපා ගන්න.
මේ වෙද්දී අපේ අල සහ චිකන් මිශ්‍රණය හොඳින් නිවිලා තියෙන්නේ. ඊළඟට මම කරන්නේ මේ වගේ හොදි බෙදෙන හැන්දකින් හැන්දි 1 කාලක් වගේ අතට මේ විදිහට දාගන්නවා. ඊළඟ චිකන් සහ අල මිශ්‍රණය මේ විදිහට අතින් හොඳින් පැතලි කරගන්න අල්ල උඩ තියාගෙන. ඊළඟට පැතලි කරගත්ත මිශ්‍රණයේ මැදින් මේ වගේ මොසරෙල්ලා චීස් කෑල්ලක් තියාගෙන චීස් කෑල්ල මේ විදිහට හොඳින් වහගන්න. දැන් මේක මේ විදිහට හොඳින් සකස් කරගෙන අත්ල මත තියලා මේ විදිහට හොඳින් රෝල් කරගන්න. රෝල් එකක් වගේ හිටින මට්ටමට. ඒ වගේම රෝල් එකේ දෙපැත්තටත් මේ විදිහට ගහලා ඒ දෙපැත්තත් හොඳින් හදාගන්න. ඉතින් ඔයාලට පේනවා අපේ අල සහ චිකන් ස්නැක් රෝල් එක ගොඩක් ලස්සනට හදාගන්න පුළුවන් කියලා. ඉතින් ටිකත් මේ විදිහට ගොඩක් ලස්සන හැඩයකට හදාගන්න. ඉතින් මම මේ රෝල් එක ටිකක් ලොකුවට තමයි හදාගන්නේ මට පහසු නිසා. ඔයාලට ඕන නම් මේ රෝල් එක මීට වඩා පුංචියට හදාගෙන හදන ගණන වැඩි කරගන්න පුළුවන්. ඔයා මෙතනදී මොසරෙල්ලා චීස් පාවිච්චි කරන්නේ නැත්නම් මිශ්‍රණය අතට අරගෙන ඊළඟට මේ වගේ පැතලි නොකර බෝලයක් කරලා ඊළඟට අතල මත තියලා රෝල් කරලා මේ විදිහට හැඩයට හදාගන්න. මේ රෝල් එක ෂේප් කරගත්තී අතේ පොල් තෙල් ටිකක් හරි එහෙම නැත්නම් වතුර ටිකක් හරි ගා ගන්න. එතකොට ගොඩක් පහසුවෙන් මේක ෂේප් කරගන්න පුළුවන්. මේ තියෙන මම මේ විදිහට හදාගත්ත අල සහ චිකන් ස්නැක් රෝල් ටික. ඊළඟට මම මේ ටික පැය 2ක් විතර ෆ්‍රිජ් එකේ තියෙනවා. ඔයාලා ෆ්‍රිජ් එකේ තියන්න නැත්නම් මේක බදින්නත් පුළුවන්. ෆ්‍රිජ් එකේ තියලා බැද්දොත් මේක බදිද්දී පුපුරන එක වළක්ව ගන්න පුළුවන්. පැය 2කින් පස්සේ මම රෝල් ටික එළියට ගත්තා. ඊළඟට මම මේ වගේ පාන් පිටි ටික රෝල් එක උඩින් එහා ගන්නවා. ඒ එහා ගන්නෙත් මේක බදිද්දී පුපුරන එක වළක්ව ගන්න. ඊළඟට පාන් පිටි ටික මේ විදිහට රෝල් එකේ හොඳින් දවට ගන්න ඕනේ. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි මේසඳ දෙකක් එක මේ වගේ භාජනයක දාගන්නවා. ඊළඟට මම මේකට ලුණු ටිකක් එකතු කරලා ඊළඟට වතුර කෝප භාගයක් වගේ එකතු කරමින් හොඳ ඔකු දියරයක් හදාගන්නවා. මේ තියෙන මම මේ විදිහට හදාගත්ත පාන් පිටි බැටර් එක මෙන්න මේ වගේ ඔකු පදමට හදාගන්න. ඊට අමතරව රෝල් එකේ දවට ගන්න පාන් කුඩු ටිකක් අවශ්‍ය වෙනවා. ඊළඟට මම කරන්නේ රෝල් එකින් එක අරගෙන මුලින්ම පාන් පිටි බැටර් එකේ දවටලා ඊළඟට ඒක පාන් කුඩු එකට දාගන්නවා. පාන් කුඩු එකට දාලා පාන් කුඩුත් හොඳින් ගා ගන්නවා මේ විදිහට. ඉතින් ඔයාලට ඕන මේ වැඩේ දෙපාරක් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ මුලින්ම බැටර් එකේ දානවා පාන් කුඩු ගන්නවා. ඊළඟට ආයෙත් බැටර් එකේ දානවා ආයෙත් පාන් කුඩු ගන්නවා. එතකොට මේ රෝල් එක බදිද්දි පුපුරන එක ගොඩාක් අඩු වෙනවා. ඒ වගේම තමයි මේකේ ප්‍රමාණය ටිකක් ලොකුවට හිටිනවා. ඒ වගේම තමයි රෝල් එකත් ගොඩක් ලස්සනට හිටිනවා. ඉතින් අපේ රෝල් එක හොඳින් කූල් ගතියට ඝන වෙලා තියෙන නිසා ගොඩක් ලස්සන හැඩයකට හදාගන්න පුළුවන්. මේ විදිහට ලස්සන හැඩයකට පාන් කුඩු ගාගෙන ඒක පැත්තකින් තියාගන්න. මම මේ විදිහට ඉතිරි රෝල් ඔක්කොම පාන් කුඩු ගා ගන්නවා. දැන් අපිට මේ රෝල් ටික තෙලේ දාලා හොඳින් බැද ගන්න පුළුවන්. මෙතන රෝල් ටික හොඳින් වැහෙන මට්ටමට වගේ තෙල් තියෙනවා නම් ගොඩක් හොඳයි. ඒ වගේම තමයි තෙල් එක ගොඩාක් හොඳින් රත් වෙලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ රෝල් එක අපි තෙලට දාලා විනාඩි කිහිපයක් ඇතුළත මේක රන්වන් පාටට හැරෙන්න ඕනේ. මොකද අඩුගින්දරේ ගොඩක් වෙලා රෝල් ටික තෙලේ තියෙද්දි රෝල් ටික පුපුරන්න බලනවා. ඒ නිසා රෝල් ටික තෙලට දාලා විනාඩි කිහිපයක් ඇතුළත ඒක ආපහු ගන්න පුළුවන් මට්ටමට බැදෙන්න ඕනේ. ඉතින් රෝල් හදද්දි කට්ලට් හදද්දි මේ හැම දෙයකම මේක පොදුයි. ඉතින් විනාඩි 2ක් 3ක් වගේ යද්දි රෝල් ටික මේ වගේ ලස්සන රන්වන් පාටට බැදෙනවා. ඊළඟට තෙල් බේරලා ලිපෙන් ඉවත් කර ගන්න ඕනේ. ඔයාලට පේනවාද රෝල් වල ගොඩාක් ලස්සන පාටක් තියෙනවා කියලා. මම දැන් මේ විදිහට ඉතිරි රෝල් ටිකත් හදා ගන්නවා. ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්තේ රසම රස අල සහ චිකන් ස්නැක් රෝල් ටික. ඔයාලට පේනද ගොඩක් ලස්සන පාටයකට කන්න හිතන විදිහ තියෙනවා කියලා. ඒ වගේම තමයි මේකේ ගොඩාක් හොඳ රසයක්. ඒ වගේම ගොඩාක් හොඳ සුවඳක් තියෙනවා. ඉතින් අපි මේක චීස් දාලා හදපු නිසා උණුවෙන් කද්දි තමයි ගොඩක් රස. මොකද චීස් මෙල්ට් වෙලා තියෙන ඒ වෙලාවට නිසා මම ඔයගලන්ට මේකෙන් එකක් හදලා පෙන්නනම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති ඇතුළේ චීසුත් දෙවිලා ගොඩක් හොඳින් ඒක තියෙනවා කියලා. ඉතින් ඔයාලත් මේ රසවත් පහසු රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.